ගාමිණී අපි පොඩ්ඩක් කතා කරමු. අද දවසේ ඔයගලන්ට ගායනා කරන්න වෙලා තියෙන ගීත ගැන. ගාමිණී ෆොන්සේකා ගැන නැමැති රංගන වේදියා. ඔහුගේ රංගන ගැන කතා කරද්දී ඔහුට යම්කිසි චරිතයක් ලැබෙනවා. ඔහු රංගන ශිල්පියකින්ද. ඒ චරිතය ඔහුගේ කරගෙන තමයි රංගනය කරන්නේ. මොකද ඒ රංගපෑම තමයි මිනිසුන්ගේ හිතට වදින්නේ. තමන්ගේ කරගත්තොත්. ඉතින් මම ගාමිණීගෙන් අහන්න කැමැති අද ගාමිණී රංගන ශිල්පියෙක් නෙමෙයි ගායකෙක් වෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් දැන් වේදිකාවට ගිහිල්ලා ගාමිණීට ලැබෙන ගීතය ගාමිණී ගාමිණීගේ කරගෙන ගායනා කරනවද නැත්නම්? අනිවාර්යයෙන්ම ඒක මගේ ගීතයක් කරගෙන තමයි ගායනා කරන්න ඕන. නැත්නම් ඒක අනුකරණය කරන්න ඒක බෑනේ, ඒක හරියන්නේ නැහනේ. ඉතින් ගාමිණී අද ගායනයක් වගේම රංගනයක්? රංගනයක්, ඒක තමයි ප්‍රශ්නේ. මොකද මේ අඩුගානේ ගාමිණී ෆොන්සේකා මහත්මයාගේ ඒ රංගනයේ සාධාරණයක් ඉෂ්ට කරනවා තියා ලඟෙන්නවත් බෑ. බලමේදී මා කර යන්තම් හරි ෂේප් එකක් දාගන්න පුළුවන් උපරිමේ. ඔව් ඔව් පුළුවන් උපරිම බලනවා. එහෙනම් මම සුබ ප්‍රාර්ථනා කරනවා ගාමිණී. ඔබගේ රංගනෙන් වගේම ඔබගේ ගායනෙන් හොඳ දෙයක් බලමු බලමු. ඔබත් සුබයි. ඔබ කෙඳවන්නට ඉදාසරි නම් මං මේ සින්දු කියන්නේ ගොඩක් ආසයි. මහද තුල ඉද නැතිව නොවේ කල්ලෝ නගේ බුද්ධ ලෝකේ පෑවා. රැකියාව සංචාරක හෝටල් වල සින්දු කියනවා. ජයග්‍රහණයට පිටිපස්සේ මට ගොඩාක් කට්ටිය ශක්තිය දුන්න ලංකාවේ හැම දෙනෙක් වගේම. ගීතයත් සිනමාවත් ඔප කළ රංගන ප්‍රතිභාව. කොකාගේ පාට එතන ගාමිණී කොකාගේ පාට ලස්සන ගන්න එතන. කොකාගේ පාට ඔබ දන්නේ පියාඹන ගාට වැටෙන්නේ. හදවතින් අමතක නොවන මතකයක්, ප්‍රේක්ෂක හද කැස්මක්. ඔයන්නේ බඳ නලවාල ලැසි ගමනේ ඉක සොලවාලා පාවෙන සුලගේ වද මලවාගේ වද මලවාගේ වද මල. සිහින මවන්නන්ගේ සිහිනයටත් රංගනයේ යථාර්ථයටත් අලුත් පරපුරින් පිදෙන ගීතමය උත්තමාචාරය. மல்லவாகே வத மல்லவாகே வத மல்லவாகே பொய்யன்னே வந்த நல்லவாள லசிகமனே இங்க சொல்லவாளா பாவின சுலங்கே வத மல்லவாகே வத மல்லவாகே வத மல்லவாகே. රන් පියා සලලා ඉගිල්ලි එන් නොකෝ හැරිලා. ඉතින් වදරන් පියා සලලා ඉගිල්ලි එන් නොකෝ හැරිලා. ඔබේ වෙසදැන් වෙනස් කරලා හිනාවීයන් ටිකක් බලලා. ඔබේ වෙසදැන් වෙනස් කරලා හිනාවීයන් பொய்யன்னே வந்த நல்லவாளா லசிகமனே இங்க சொல்லவாளா பாவின சுலங்கே வத மலவாகே வத மலவாகே வத மலவாகே. பொய்யன்னே வந்த நல்லவாளா லசிகமனே இங்க
சொல்லவாலா பாவின சுலங்கே வத மலவாகே வத மலவாகே வத மலவாகே பாட்டு அப்ப தன்னே பியாம்பன தாட்டு வெட்டகின்னே கொக்காகே பாட்டு அப்ப தன்னே பியாம்பன தாட்டு வெட்டகின்னே பல்லா கண்ணை தென்னத்தே சீதா கண்ணை சீதத்தே பல்லா கண்ணை தென்னத்தே சீதா கண்ணை கொய்யன்னே வந்த நல்லவாலால சிகமன்னே இங்க சொல்லவாலா பாவின சொல்லுங்கே வத மலவாகே வத மலவாகே வத மலவாகே மல்லவாகே வத மல்லவாகே வத மல்லவாகே அது ඇත්තම ඔබ අමුතුයි ඔබේ ප්‍රසංගික බව මං හිතනවා වෙන තරඟවලට වඩා කැපී පෙනෙන ආකාරයෙන් ඔබ ඉදිරිපත් කළා ඒත් එක්කම ඔබ තව එකක් කියනවා ඔබ හරි වාසනාවන්තයි මේ පසුපස තිරේ ඔබ ඒ ගාමිණි ෆොන්සේකා අසහාය අපේ රංගදරය වෙනුවෙන් ඔබ දැන් පසුබිම් ගායනයක් සපයනවා මේ වෙලාව ඔබ වාසනාවන්ත ඇත්තටම කොමරත් ඔබ හොඳින් ඉදිරිපත් කිරීමත් හොඳින් ගායනයක් කළා සුභපතනවා බොහොම විසිනි අතරින් ගාම්භසමුඥාගේ රංගනේ ඉදිරිපත් කරන තියා ලංගන සාධාරණ තියා ලංගෙන්වත් බෑ ඒ වුණාට චුට්ටක් ගාමිණි සිංදු කීව ගාමිණිගේ සිංදුවක් මං හිතන්නේ මමත් බොහොම සතුටට පත් වුණා ගායනය දැකලා මං හිතන්නේ ඔබ ගායකයෙක් විතරක් නෙමෙයි හොඳ හොඳ නළුවෙකුත් වගේ නේද මං හිතන්නේ අපේ අපිට ගොඩාක් හොඳ ගායක ගායිකා අඩුයි මේ දවස්වල මං හිතන්නේ මේ පරපුරත් එක්ක ඉදිරියට යන්න ඔබට මේ ලැබිච්ච වාසනාව තවත් දිගු කල් රැඳේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා ඔව් ගාමිණි හරිම සතුටුයි ඇත්තටම ඔබේ රංගනය මම හිතනවා ඔබ බලන් ඉන්න කාටවත් පුටුවට ඉඳගෙන ඉන්න බෑ මොකද ඒ තරමට ඔබ ඒ අය ප්‍රබෝධමත් කරලා සතුටු කරලා ඔබේ වින්දනය දෙනවා ඒ වගේම ඔබේ ගායනයෙන් ගායනත් ඉතාම සාධාරණ ඔබේ ගීතයට ලොකු සාධාරණයක් කළා මොකද ඔබේ සංගීතමය පැත්තෙන් බැලුවම ඔබේ ගායනය තුළ ඔය ගීතය ටිකක් අමාරු ගීතයක් ඔක ටිකක් අර විනෝදාත්මකව වුණාට ඒකේ අන්තරා කොටස එහෙම ටිකක් අමාරුයි ඔබ ඉතාම හොඳින් ඒ ගායනා කරා ඒක තියෙන හිමුර්කී කොටස් හොඳින් ගායනා කළා ඉතින් ඔබ එන්න එන්න දියුණු වෙනවා ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ප්‍රේක්ෂකයන් බොහෝ විට කම්මැලිකමක් නැතුව ප්‍රසංග වේදිකාවේ මේ වගේ දේවල් බලාපොරොත්තු වෙනවා ඒ වගේම සතුටටපත් වෙනවා අද ඒ දේ ඔබ අතින් සිදු වුණා සුබ පතනවා ඔබට මේ සුපිරිතරු මාවතේ කොයියන්නේ බඳ නලවාලා කෙසේ හෝ මේ සුපිරිතරු මාවතේ ඉදිරියට යන ගමනේදී අද ඔබ හොඳට රසිකයන් නලවමින් සිටින බව පේනවා. ඉතින් ඒ වෙනුවෙන් රසිකයෝ ඔබට මා හිතන්නේ ඉතාමත් හොඳ සාධාරණත්වයක් ඉටු කරයි.